සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔයාලා මේක තුලා ඉන්නේ DSL Guide YouTube channel එකත් එක්ක. අද වීඩියෝ එකෙන් ඔයාලට අරන් ආවේ ඔයාලා ළඟ තියෙන මොබයිල් ෆෝන් එකෙන් කොහොමද අපි කාටුන් වීඩියෝ ක්‍රියේට් කරලා එහෙම නැත්නම් කාටුන් වීඩියෝ හදලා කොහොමද අපි මුදල් හොයන්නේ එහෙම නැත්නම් සල්ලි හොයන්නේ කියලා. I kill you. I just wish he knew. ඔයාලා දකින්න ඇති ඒ වීඩියෝ ක්ලිප් එක. ඉතින් මම මේ වීඩියෝ එකට ඕනි නිසා ක්‍රියේට් කරගත්ත කාටුන් වීඩියෝ ක්ලිප් එකක්. ඉතින් මේ වගේ ඔයාට කාටුන් වීඩියෝ ක්‍රියේට් කරලා මුදල් හොයන්න පුළුවන් ක්‍රමයක් ගැන තමයි අද වීඩියෝ එකෙන් අරන් ආවේ. එහෙමනම් ඔයා අනිවාර්යයෙන්ම වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. මොකද අපි මේ දේවල් කරන්න නම් ඇප් 3ක් ඩවුන්ලෝඩ් කරගන්න ඕනි. මේ ඇප් වල වැඩ කරන්න අපිට ඕෆ්ලයින් පුළුවන්, ඔන්ලයින් වගේම ඕෆ්ලයින් උත් පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ ඇප් 3 අවශ්‍ය වෙනවා ඔයාට මේ වගේ වීඩියෝස් ක්‍රියේට් කරන්න නම්. එහෙමනම් channel එකට අලුත් කෙනෙක් නම් DSL Guide YouTube channel එක හරහා ඔයාලට අරගෙන එන්නේ Emoney හා සම්බන්ධ වීඩියෝස්. ඔයාලට පුළුවන් channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම තමයි bell icon එකත් ඕල් කරලා තියාගත්තොත් මේ වගේ අලුත්ම වීඩියෝස් ඔයාලට ඉක්මනින්ම දැනගන්න පුළුවන්. එහෙමනම් අපි යමු අද වීඩියෝ එකට. මං කිව්වා අපිට මේ දේවල් කරන්න නම් ඇප් 3ක් අවශ්‍ය වෙනවා කියලා. ඉතින් අපිට ඒ ඇප් අතරින් ප්‍රධාන ඇප් දෙකක් තියෙනවා. පළවෙනි ඇප් එක තමයි Post Max කියන්නේ. මේ හරහා තමයි අපිට කාටුන් වීඩියෝස් වල ඇක්ෂන් වගේ දේවල් ක්‍රියේට් කරන්න තියෙන්නේ. ඒ නිසා ඔයාලට පුළුවන් Play Store එකට හෝ App Store එක හරහා ඔයාට මෙන්න මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ අපිට තවත් අවශ්‍ය වෙනවා Image Search Man කියන ඇප් එක. මේ ඇප් එක අපිට අවශ්‍ය වෙන්නේ අපේ වීඩියෝස් වල බෑග්ග්‍රවුන්ඩ් වලට අදාළ ඉමේජස් අපිට ඩවුන්ලෝඩ් කරගන්න. එහෙමනම් ඔයාට මේ ඇප් එක හරහා පුළුවන් ඔයාට අවශ්‍ය ඕනම බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එකක් මේ ඇප් එක හරහා ඩවුන්ලෝඩ් කරලා ඔයාගේ වීඩියෝ එකට ඇඩ් කරගන්න. මේ ඇප් එක ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගෙන ඕපන් කරාට පස්සේ මෙන්න මේ වගේ ඔයාට සර්ච් බාර් එකක් බලා ගන්න පුළුවන්. ඒ සර්ච් බාර් එකේ ඔයාගේ වීඩියෝ එකට අදාළ ඕනම නේම් එකක් එහෙම නැත්නම් ටයිටල් එකක් ලබා දීලා ඔයාලට පුළුවන් සර්ච් කරලා ඔයාට අවශ්‍ය ඉමේජස් මේ ඇප් එක හරහා ලේසියෙන්ම ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න. ඊළඟට අපිට අවශ්‍ය වෙන තවත් ඇප් එකක් තමයි අපේ වීඩියෝ එක එඩිට් කරන්න අවශ්‍ය ඇප් එකක්. ඉතින් මම ගොඩක් වෙලාවට භාවිතා කරන්නේ මෙන්න මේ CapCut කියන ඇප් එක. ඔයාට පුළුවන් ලේසියෙන්ම Play Store එක හරහා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාට ඔන්ලයින් වගේම ඕෆ්ලයින් වැඩ කරන්න පුළුවන් ගොඩක් හොඳ ඇප් එකක්. ඒ වගේම තමයි මේ ඇප් එක හරහා අපි ක්‍රියේට් කරන වීඩියෝ වල watermark වගේ දේවල් ඇඩ් වෙන්නේ නැහැ. ඒ නිසා ඔයාට පුළුවන් ලේසියෙන්ම CapCut කියන ඇප් එක හරහා ඔයාගේ වීඩියෝස් එඩිට් කරගන්න. පළවෙනියටම අපි Post Max කියන ඇප් එක ඕපන් කරගත්තට පස්සේ මේ වගේ තමයි ඉන්ටර්ෆේස් එක. මේ ඇප් එක හරහා තමයි අපිට අවශ්‍ය වීඩියෝ එකට අදාළ ඇක්ෂන් අපි ක්‍රියේට් කරගන්නේ. ඔයාට පුළුවන් මෙතන characters කියලා තියෙනවා. මෙතනින් ඔයාට ඕනම characters එකක් සිලෙක්ට් කරගෙන ඔයාගේ වීඩියෝ එක ක්‍රියේට් කරගන්න. ඒ වගේම තමයි ඔයාට පේන ඇති මෙතන line 3ක් තියෙනවා. එතනින් පුළුවන් ඔයාට angle එක වගේ දේවල් මේ characters එකේ මේ විදිහට වෙනස් කරගන්න. ඔයාට කැමති angle එකකට ඔයාගේ වීඩියෝ එක ක්‍රියේට් කරගන්න පුළුවන් මේ හරහා. ඊට අමතරව මෙතන පේනවා ඇති ඔයාට ඇනිමේෂන් කියලා තියෙනවා. අන්න එතන ටච් කරාට පස්සේ මේ විදිහට ඔයාට අවශ්‍ය ඕනම ඇනිමේෂන් එකක් මෙතනින් ඔයාට ක්‍රියේට් කරගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයාගේ වීඩියෝ එකට අදාළ ඇනිමේෂන් වගේ දේවල් ඔයාට ක්‍රියේට් කරගන්න පුළුවන්. run කියලා තියෙනවා, walk කියලා තියෙනවා, punch, kick ඒ වගේම තමයි තවත් ගොඩක් ඇනිමේෂන් තියෙනවා. ඔයාගේ වීඩියෝ එකට අවශ්‍ය ඇනිමේෂන් මේ හරහා ඔයාට ලේසියෙන්ම ක්‍රියේට් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහේ ගොඩක් ෆීචර්ස් තියෙනවා, ඔප්ෂන් තියෙනවා මේ ඇප් එකේ. ඔයාට පුළුවන් මේ දේවල් බලන්න ගිහිල්ලා කොහොමද මේ ඇප් එක හරහා වැඩ කරන්නේ කියලා. එහෙමනම් දැන් බලමු කොහොමද අපි මේ විදිහේ ක්‍රියේට් කරන වීඩියෝ ක්ලිප් එකක් මේ ඇප් එක හරහා ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඇනිමේෂන් කියන තැන ටච් කරාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. මෙතන තියෙනවා රෙකෝඩ් බටන් එක රතු පාටින්. එතන ටච් කරාට පස්සේ මේ වගේ ඔයාගේ ඇක්ෂන් එක එහෙම නැත්නම් ඔයාගේ ඇනිමේෂන් එක රෙකෝඩ් වෙනවා. මෙතන ස්ටොප් කියන බටන් එක උඩ මේ විදිහට ටච් කරාට පස්සේ ඔයාගේ මොබයිල් ෆෝන් එකේ ගැලරි එක තුල මේ වීඩියෝ ක්ලිප් එක ඔටෝම සේව් වෙනවා. ඉතින් ඒ විදිහට තමයි මේ ඇප් එක හරහා වීඩියෝ ක්ලිප් එකක් ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. එහෙම නැත්නම් එක්ස්පෝර්ට් කරගන්න තියෙන්නේ. ඒ වගේම තමයි ඔයා වීඩියෝ එකක් මේ ඇප් එක හරහා ක්‍රියේට් කරද්දී අනිවාර්යයෙන්ම
background එක green color ලබා දෙන්න. මොකද අපි background එක remove කරන්න ඕනි video editing වලදී. ඊළඟට අපිට කරන්න තියෙන්නේ අපේ video එක edit කරන්න CapCut කියන app එක open කරලා new project කියන තැන මේ විදිහට touch කරාට පස්සේ මේ විදිහේ interface එකක් එනවා. මෙතනදී මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ image search man කියන app එකෙන් ඔයාලා download කරගත්ත images ටික CapCut කියන app එකට මේ විදිහට add කරගන්න එක. ඉතින් මේ CapCut කියන app එකෙත් ගොඩක් features තියෙනවා. ඔයාලට පුළුවන් ගොඩක් හොඳට videos edit කරන්න මේ CapCut කියන app එක හරහා. ඉතින් මේ වීඩියෝ එක හරහා මම ඔයාලට කියලා දෙන්නේ මේ app වල කොහොමද හරියටම වැඩ කරන්නේ කියලා. ඔයාලට අවශ්‍යයි නම් comment එකක් දාගෙන යන්න පුළුවන්. එහෙම නැත්නම් YouTube එකේ search කරත් ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද මේ app වල වැඩ කරන්නේ කියලා. එහෙම නැත්නම් අනිවාර්යයෙන්ම comment එකක් දාගෙන යන්න. මම ඔයාලට videos අරන් එන්නම් කොහොමද මේ app වල හරියටම වැඩ කරන්නේ videos create කරගන්නේ කියලා. ඊට පස්සේ කරන්න තියෙන්නේ අපි create කරගත්ත video clip ටික මේ CapCut කියන app එකට upload කරගන්න එක. ඊළඟට අපිට මුලින්ම කරන්න තියෙන්නේ මේ video clip එකට අදාළ background එක remove කරගන්න එක. ඔයාලට පේනවා ඇති green background එකක් තමයි තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ app එක හරහා මේ විදිහට background එක මුලින්ම remove කරගන්න. දැන් ඔයාලට පේනවා ඇති මේ විදිහට තමයි video clip එක play කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මීට අමතරව ඔයාලට පුළුවන් තවත් characters ඔයාගේ video එකට add කරගන්න. ඒ වගේම තමයි background image වගේ දේවල් ඔයාගේ video එකට add කරගන්න. ඊට අමතරව ඔයාලට පුළුවන් තවත් animation video clip add කරගෙන ඔයාගේ video එක ගොඩක් quality එකට ස්ටෝරි එකක් විදිහට උනත් ඔයාට මේ app හරහා create කරගන්න. හරි එහෙමනම් මෙන්න මේ විදිහට ඔයා වීඩියෝ එක create කරගෙන එහෙම නැත්නම් edit කරගෙන අවසන් වුණාට පස්සේ ඔයාට පුළුවන් වීඩියෝ එක export කරගන්න. එහෙම නැත්නම් ඔයාගේ mobile phone එකට download කරගන්න. ඔයාට පේනවා ඇති මෙතන උඩම තියෙන ඊතලයක icon එක. අන්න එතන touch කරලා ඔයාට පුළුවන් මේ වීඩියෝ එක ඔයාගේ mobile phone එකට export කරගන්න. මෙන්න මේ විදිහට තමයි cartoon වීඩියෝ එකක් create කරගන්න තියෙන්නේ. මම ඔයාලට app 3ක් කියලා දුන්නා. පළවෙනි app එක අපිට අවශ්‍ය action වගේ දේවල් create කරගන්න. අපේ video clip එකට අදාළ action වගේ දේවල් අපිට create කරගන්න පුළුවන්. ඊට අමතරව දෙවෙනි app එක හරහා ඔයාලට පුළුවන් ඔයාලගේ background image වගේ දේවල් download කරගන්න. ඒ වගේම තමයි තුන්වෙනි app එක CapCut කියන app එක. ඒ හරහා පුළුවන් ඔයාට ඔයාගේ වීඩියෝ එක ඔයාට අවශ්‍ය ආකාරයට edit කරගන්න. ඊළඟට ඔයාට තියෙන ප්‍රශ්නේ තමයි අපි මේ විදිහට videos clip එහෙම නැත්නම් videos create කරලා කොහොමද මුදල් earn කරන්නේ එහෙම නැත්නම් සල්ලි හොයන්නේ කියලා. එහෙමනම් YouTube කියන්නේ දැනට තියෙන ලෝකේ හොඳම platform එකක්. අපේ videos upload කරලා අපිට income එකක් එහෙම නැත්නම් මුදල් earn කරන්න පුළුවන්. ඔයාට පුළුවන් channel එකක් create කරගන්න. YouTube එකට ගිහලා search කරන්න YouTube channel කියලා. ඔයාට පුළුවන් ලේසියෙන්ම YouTube channel එකක් කොහොමද හරියටම create කරගන්න කියලා දැනගන්න. ඒ වගේම තමයි මේ වගේ videos create කරලා upload කරන්න ඔයාට camera අවශ්‍ය වෙන්නේ නැහැ. lights studio කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට අවශ්‍ය වෙන්නේ ස්මාර්ට්ෆෝන් එකක් විතරයි. හරි එහෙමනම් ඔයාටත් පුළුවන් මේ වගේ කාටුන් වීඩියෝස් ක්‍රියේට් කරලා ඔයාගේ ස්මාර්ට්ෆෝන් එක හරහා එහෙම නැත්නම් ඔයාගේ මොබයිල් ෆෝන් එක හරහා ඉන්කම් එකක් ලබා ගන්න. හොඳයි එහෙමනම් ඔයාලට ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම තමයි channel එකට අලුත් කෙනෙක් නම් පුළුවන් DSL Guide YouTube channel එක හරහා ඔයාලට හැමදාම අරගෙන ඉන්නේ Emoney හා සම්බන්ධ වීඩියෝස්. channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම තමයි bell icon එකත් ඕල් කරලා තියාගන්න. අනිත් අයටත් බලන්න වීඩියෝ එක share කරන්න. හොඳයි එහෙමනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.